පළමෙන්ම මේ වෙනකොට වියරු ඒකාධිපතිත්වයෙන් පෙළෙන අනිල් වික්‍රමසිංහ අටවන අටවපු අනුප්‍රාප්තික ජනාධිපතිවරයා වියරු ස්වරූපයකින් තමන්ට පිනට ලැබිච්ච බලය රට තුළට මුදා හරිමින් පවතිනවා. මේ ඒකාධිපති වියරුව ඉතා ඉක්මනින් නතර කරේ නැත්තම් මේ රට ලේ විලක් වෙලා මහා විනාශයකින් අවසාන වෙනවා නතර කරන්නට කිසිවෙකුට පුළුවන්කමක් ලැබෙන්නේ නැහැ. ඒ අනතුරු අපි දකින්න නිසා තමයි මේ මොහොතේදී අපි ඊට එරෙහිව මේ ඒකාධිපති වියරුවට එරෙහිව කටයුතු කරන්නට ආරම්භ කරන්නට යෙදෙන්නේ. පෞගිය කාලය තුලදී මේ රටේ පොලිස්පතිවරයෙක් හිටියේ නැහැ. මේ රටේ හිටියේ වැඩ බලන පොලිස්පතිවරයෙක්. ඒ වැඩ බලන පොලිස්පතිවරයා විවස්ථාදායක සභාවට අනුමැතිය අරගෙන පත් කරපු කෙනෙක් නෙවෙයි. රනිල් වික්‍රමසිංහ මේ අටවපු අටවන අනුප්‍රාප්තික ජනාධිපතිවරයා තමන්ගේ අනීතික ඒකාධිපති වියරුවෙන් පත් කරපු කෙනෙක්. දිගින් දිගටම විවස්ථාදායක සභාව අභියෝගයට ලක් කරමින් කටයුතු කරන මේ ජනාධිපතිවරයා අද වෙනකොට ශ්‍රී ලංකාවේ පොලිස්පතිවරයා හැටියට දේශවන්ත දෙන්න කවුරු මාධ්‍ය පත් කරලා තියෙන්නේ වැඩ බලන පොලිස්පතිවරයෙක් හැටියට. වැඩ බලන පොලිස්පතිවරයෙක් හැටියට අපි අහනවා ඇයි විවස්ථාදායක සභාවට නීත්‍යානුකූලව පත් වීම අනුමත කිරීමට බලය තියෙන විවස්ථාපිත බලය තියෙන ආයතනයක නම් එකක් හෝ දෙකක් හෝ තුනක් හෝ ඔය කියවෙන නම් ටික යවලා සුදුස්සෙකු ප්‍රජාතන්ත්‍රවාදී විදිහට තෝරාපත් කර ගැනීමට කටයුතු නොකරන්නේ එයා සුපුරුදු පරිදිම සාගල සේනාරත්න සාගල රත්නායක නැමැති මේ පුද්ගලයාගේ අදුෂ්ටමාන අත්ේක්‍යාත්ම වීමක් හැටියට තමයි අපි දකින්නේ. දැන් මේ රට පාලනය කරන්නේ අටවන අනුප්‍රාප්තික අටවපු ජනාධිපති රනිල් වික්‍රමසිංහ නෙවෙයි. ඔහු මෙහෙවනු ලබන අදෘශ්‍යමාන හස්තයක් බව මේ රටේ විපක්ෂ නායකවරයා පාර්ලිමේන්තුවේදී ප්‍රකාශ කළා. අපි ඒකට අදෘශ්‍යමානයි කියන්නේ ඒක දෘශ්‍යමානයි පැහැදිලි. ඒ වෙන කවුරුත් නෙවෙයි සාගල සාගල රත්නායක කියන මේ පුද්ගලයා. කවුද මේ සාගල රත්නායක කියන්නේ? පෞගිය මහමැතිවරණයේදී එක්සත් ජාතික පක්ෂයෙන් මාතර දිස්ත්‍රික්කයේ තරඟ කරලා මනාප 500ක්වත් 1000ක්වත් ගන්න බැරි වෙලා ජනතාවගෙන් ප්‍රතික්ෂේප වෙච්ච පුද්ගලයෝ. එතකොට අරගලයක් එක්ක ඇති වෙච්ච තත්ත්වයේදී රාජපක්ෂලා මොකද කළේ? රටෙන් ජනතාවගෙන් පරිගැනීම සඳහා රනිල් වික්‍රමසිංහ තුල තියෙන ඉතාමත්ම නරක වියරු ඒකාධිපතිත්වය පිළිබඳ අවබෝධයක් තියාගෙන තිබිච්ච රාජපක්ෂලා මොකද කළේ? රනිල් වික්‍රමසිංහට බලය උවමාරු කරගත්තා. අද තමන් ගත්ත අනුවන තීන්දුව තීරණය තමන්ටම පාරාවලල්ලක් වෙලා පොහට්ටුව තුළ තිබිච්ච ඇමතිකම් නැත්නම් නෙළුම් මාවතේ ඇමතිකම් සිරිකොතට ගබඩා වෙමින් පවතිනවා. සිරිකොතට ගාල් වෙමින් පවතිනවා. දැන් සති දෙකකට උඩ ඉස්සෙල්ලා පොහට්ටුව ඇමතිකම් ගැලවුණා. ඒක ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට ගියා. දැන් හොරුවල්ලන්ට එළියට ආපු රොසාන් රණසිංහ ජනාධිපතිවරයා
අමාත්‍ය දූර වලින් ඉවත් කරලා අමන්ත ඕනෑ කරන හෙන්ටයෝ බලුකුක්කෝ එහෙයියෝ ඒවට පත් කරගත්ත අපිට කමක් නැහැ තමන්ගේ හෙන්ටයන්ට තමන්ගේ එහෙයියන්ට සැලකුවත් හැබැයි රාජ්‍ය තාන්ත්‍රික සැලකීම් කරන්නට රාජ්‍ය තුල සැලකීම් කරන්නට ඔහුට ජනවරමක් ඕ කිසිදු සදාචාරාත්මක අයිතියක් නැති බව ඔයාට උපුටවන අනුප්‍රාප්තික ජනාධිපතිවරයා දැනගන්නට ඕන. එනිසා 134 ක් ඡන්දේ දීලා ජනාධිපති කරාපුවාම ඡන්දේ දීපු 134 ක එකකුත් දලවන්න පටන් ගත්තද? දැන් වැඩේ ආපස්සට කැරකිලා තියෙන්නේ. එනිසා රනිල් වික්‍රමසිංහ කියන්නේ බියගුළු පාලකෙක්. එනිසා තමයි වැඩියෙන් සද්ද දාන්නේ. තමන්ට ප්‍රතිරෝධය එන්න ඉස්සෙල්ලා තමන් වැඩියෙන් සද්ද දාලා එනිකාව පාලනය කරගන්න තව උත්සාහ ගන්නේ එක්සත් ජාතික පක්ෂයේ 94 ඉඳලා නායකත්වයේ රැකගෙන ඉන්නේ ඔන්න ඔය විදිහටම තමයි. ඔව් හිතනවා ඒ විදිහටම රටක් මෙල්ල කරගන්නට පුළුවන් වෙයි කියලා. ඒක තමයි සුළු විරෝධතාවයක් රටේ සංවිධානය වෙනකොට විශාල පොලිස් සමුදාවක් ගෙනල්ලා දාලා කැරලි මර්ධනය ගෙනල්ලා දාලා දහස් ගාණක් පොලිසිය කැඳවලා තමන්ට නීතියේ එන තමන්ට එරෙහිව නැගෙන විරෝධතා පොලිස් නීතිය ගෙනල්ලා පාලනය කරන්න පුළුවන් වෙයි කියලා කටයුතු කරන අපි කියනවා රනිල් වික්‍රමසිංහ මහත්තයාට මාත්‍යක විහිළුවක්. ඒක විහිළුවක්. ඒක එහෙම කරන්නට බැරි බව පෞද්ගල අගෝස්තු මාසයේදී ගෝඨාභය රාජපක්ෂව පන්නලා ගෙදරට ගිහිල්ලා එළවලා මේ රටේ මහා ජනතාව ඔප්පු කරලා හමාරයි. හැබැයි ඔහුට එතනින් පැනලා යාමට ඔහු අවස්ථාවක් තිබ්බා. අපි හිතන්නේ රනිල් වික්‍රමසිංහට එවැනි අවස්ථාවක්වත් ලැබෙයි කියලා මේ ගෙනියන දුර්දාන්ත ඒකාධිපති පාලනයත් එක්ක. ඒ නිසා දැන් රනිල් වික්‍රමසිංහ ක්‍රිකට් බෝඩ් එකේ ඉඳපු දූෂිතයන් එලි කරලා මේ රටේ ක්‍රිකට් ක්‍රීඩාවට කරපු විනාශය ජනතාවගේ සංවාදයේ ලක්වනකොට මොකද්ද ගත්ත ක්‍රියාමාර්ගය? ඒක හෙලි කරපු තමන්ට පැවතිච්ච බලතල අනුව කටයුතු කරපු ක්‍රීඩා ඇමතිවරයා ඒ අමාත්‍ය ධුරයෙන් ඉවත් කරන්නට කටයුතු කරලා සම්මි සිල්වා සහ ඒ හොර නඩය ආරක්ෂා කර ගැනීම වෙනුවෙන් පෙනී සිටියා. අපි එදත් කිව්වා අදත් කියනවා හෙටත් කියනවා මේ මෙහෙයුම මේ සම්මි සිල්වා ප්‍රමුඛ නඩය ආරක්ෂා කර ගැනීම මෙහෙයුම ක්‍රියාන්විතය ක්‍රියාත්මක කරන්නේ සාගර රත්නායක කියන ජනාධිපති බලය ආරෝපණය කරගත් පුද්ගලයා බව. ඔහුට කොළඹින් ඊළඟ මැතිවරණයේදී එක්සත් ජාතික පක්ෂයෙන් තරග කරන්නට ඒ අවශ්‍ය කරන පසුබිම සකස් කරගැනීමේ කොන්ත්‍රාත්තුව ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය සම්මි සිල්වා ප්‍රධානව බාර අරගෙන තිබෙනවා. ඒකේ සැලසුමේ කොටසක් තමයි මේ එළියට එන්නේ. එහෙම නැත්නම් පාර්ලිමේන්තුවේ එකක් ඡන්දයෙන් 225ම මේ ක්‍රිකට් බෝඩ් එක අත්හිටවන්නට යෝජනා සම්මතයක් කරා නම් විවස්ථාපිත බලය සතු ආයතනයේ නිර්දේශය අනුමැතිය ක්‍රියාත්මක කරන්න ජන බලයක් නැති ජනාධිපතිවරයාට සදාචාරාත්මක අයිතියක් තියෙනවා. ඒ නිසා ඔය පුටුවේ ඉන්න කිසිසේත්ම රනිල් වික්‍රමසිංහ අටවපු අටවන අනුප්‍රාප්තික ජනාධිපතිවරයාට අයිතියක් ඇත්තේ නැහැ. මෙබඳු තීරණාත්මක තීන තීරණ ගන්න අවශ්‍යතාවයක් ඇත්තේ නැහැ. ඔහුට පාර්ලිමේන්තුව පිළිබඳ විශ්වාසයක් නැති නිසා තමයි අද වැඩ බලන පොලිස්පතිවරයෙක් පත් කළා තියෙන්නේ. නීත්‍යානුකූලව පොලිස්පතිවරයෙක් පත් කරන්න ඕන නම් ඒ සුදුසුංගේ නාමලේඛනය විවස්ථාදායක සභාවට යොමු කරන්නට ඕනි. තමන් පත්තුනේ ජනමතයෙන් නෙවෙයි කියලා දන්න ජනාධිපතිවරයා. තමන් පත්තුනේ මහජන ඡන්දයෙන් නෙවෙයි කියලා දන්න ජනාධිපතිවරයා. කල යුතුව පවතින්නේ. පත් කරපු වැඩ බලන පත් කරපු පොලිස්පතිවරයාවත් අපහසුතාවයටපත් නොකොට නීත්‍යානුකූල භාවයකින් විවස්ථාවේ සදාන් වන ආකාරයට
kata itu kiri mai sidik kole itu apa waktu. Saya merani Wickrama Singha dan sampurna kata itu kerana Eka Adipati biar yogi. Tamangge pera pina kata kada patet jana adipati kama divi atite meka bukti biden ne kohomada sagara ratnaya kat ekak kiyana eka tamai dan Rani Wickramasinghe tiyena ekama challenge ekak abiyoge bawata pat kala thiyen. E wenuwen onema deyak karannata pasubata novi kriya karana. Api dakka apita hari kanagatu me rate janadhipati aryawa yapane viswavidyalaya desana karana kochchiye podu pramanaya pawichchi karala habai මොකක්වත් ඒ සාගර සේනාවක් නදියන්නේ ඉතා විශාල ආරක්ෂක වලල්ලක් එක්ක මේ ඡන්ද 2000ක් ගන්න බැරි මිනිහෙකුට මොකටද මේ වගේ ආරක්ෂාවක් දීලා රකින්නේ මොකක්ද යාර තියෙන විවස්ථාවිත බලය මීට කලින් ඉතබු කාර්ය මණ්ඩල ප්‍රධානීන්ට ජනාධිපතිවරයාගේ එබඳු ආරක්ෂාවල් දීලා තිබ්බද ජනතාවගෙන් ප්‍රතික්ෂේප වෙච්ච මිනිස්සුන්ට ජනතා මුදලින් නඩත්තු වෙන ආයතනයක් වන පොලිසියෙන් ඇමති ආරක්ෂකයන්ට මෙහෙම ආරක්ෂාව දෙන්න පුළුවන්ද? ඒක සදාචාරාත්මකද? එනිසා මේ රට කියන්නේ රනිල් වික්‍රමසිංහලාගේවත් මහින්ද රාජපක්ෂලාගේවත් පුද්ගලික බූදලයක් නෙවෙයි මේ පවුල් දෙකම මේ රට පාලනය කරන්නේ තමන්ට මව්පිය උරුමෙන් හම්බ උරුම වෙච්ච පෞද්ගලික බූදල් වෙච්ච දේවල් හැටියටයි එනිසා මේ රටේ ජනතාව මහා සංඝරත්නය ආගමික නායකයන් පෙරටුව මේ ඒකාධිපති වියරුවට එරෙහිව වහාම නැගී සිටිය යුතුයි අද සමස්ත රාජ්‍ය යාන්ත්‍රණයම කඩා වැටලා තිබෙන්නේ මිනිසුන්ට නීතිය පිළිබඳව විශ්වාසයක් නැති වෙලා තිබෙන්නේ පොලිසිය පිළිබඳව විශ්වාසයක් නැති වෙලා තිබෙන්නේ පාර්ලිමේන්තුව පිළිබඳව තියෙන විශ්වාසයක් තම දෙයිති උඩත් පාර්ලිමේන්තුව ගන්න නොගෙන අතේ කිතු කරන ජනාධිපතිවරයා නිසා අද ඒ පිළිබඳව විශ්වාසයක් නැති වෙලා තිබෙනවා. ඒ නිසා ජනාධිපතිවරයා පතුල පළමුවෙන්ම මේ විවස්ථාවට ගරුකළ යුතුයි. මේ විවස්ථාව කියලා රටේ මූලික නීතිය අධිකරණයට ගරුකළ යුතුයි. පාර්ලිමේන්තු ජනමතයක් කියන පාර්ලිමේන්තුවට ගරුකළ යුතුයි. මොකද විවස්ථාය විධායකය විවස්ථාදායකය මේ දෙකම මේ රටේ ජනමතය නිරූපණය කරන ආයතන කුළුණු බවට පත් වෙන්නට ඕන. හැබැයි අද විධායකය ජනමතේ නියෝජනය කරන කුරුණක් බවට පත් වෙලා නැහැ. මොකෙක්ද එකෙක්ගේ මතයක් නියෝජනය කරන මොකද්ද එකක් බවට පත් වෙලා තිබුණා. මේක රටක් හැටියට අතිශය භයානක ඛේදවාචකයක්. පොලිස්පදවරයෙක් පත් කරන්නේ නැහැ පත් කරගන්න බෑ. හොරෙක් වංචාවක් දූෂණයක් ගැන කතා කරොත් ඇමතිවරයෙක් ඒ ඇමතිවරයාව කණින් අල්ලලා එළියට දානවා. හොරාට අත උස්සන හොරාට හේයි කියන හොරාව රකින්න කැබිනට් එකට තව තවත් ඇතුල් කරගන්නවා ඔවුන්ට තව තවත් වගකීම් පවරනවා. තා මේකට මේ ඇති වී තිබෙන තත්ත්වයට රොසාන් රණසිංහ ඇතුළු අත උස්සපු 134 දෙනාම එක හා සමානව වගකී යුතුයි. ඒ අත උස්සලා එදා පාර්ලිමේන්තුවේදී මෙවැනි ඒකාධිපති වියරුවක් ඇති පුද්ගලයෙක්ව ජනමතයක් නැති පුද්ගලයෙක්ව ජනාධිපති ධුරයට පත් කිරීමේ විපාකය පටිසන්ධියෙන් පටන් අරගන්න ඉබලවා. එයි පළවෙනි ගොදුර බවට තමයි පත් උනේ රොෂාන් රණසිංහ. රොෂාන් රණසිංහ ඇවිල්ලා Tamanට වෙච්ච අසාධාරණය කියනකොට මේසෙට තට්ටු කරපු අගමැති හරි අගමැති ඇතුළු අනිත් 133 දෙනා ඒ නඩේට ඊළඟ සැරේ රනිල් වික්‍රමසිංහ අටෝපු අටවන අනුප්‍රාප්තික ජනාධිපතිවරයාගෙන් ඊළඟට හම්බෙන්නේ ඒගොල්ලන්ට තමයි ඔය හම්බෙච්ච දනුවම. එනිසා මේක දිට්ඨ ධම්ම වේදිනියව හම්බෙනවා. හැබැයි ඒගොල්ලෝ වැරදි කරාට ඒගොල්ලෝ දඬුවම් විඳපු දෙයි. හැබැයි මේ රටවත් රටේ ජනතාවත් වැරදි කරලා නැහැ. අපේ බදු මුදලින් තමයි අද ඔය ඔක්කොමයි වැඩ වෙන්නේ. අද ඔය ඔක්කොමයි වැඩ වෙන්නේ. ඒ නිසා මිනිස්සුන්ගේ ජීවන තත්ත්වයට හානි කරන්න මිනිසුන්ගේ ජීව තත්ත්වය අපහසුතාවයටපත් කරන්න මේ අයට කිසිම සදාචාරාත්මකෝ ජනමතයක්කෝ කිසිම දෙයක් ඇත්තේ නැහැ. සදාචාරාත්මක අයිතියක්කෝ කිසිම දෙයක් ඇත්තේ නැහැ. ඒ නිසා අපි කියනවා මේ රට තවත් අවුලෙන් අවුලටපත් කරන්නේ නැතුව
boru ada budget taking, labana urutnya chanda diyanda sali tibba yang unai kira, boru bar niatnya wakta wetiyana, ugul, waling, dana taw ugul lor tau karena itu, waham adeng, dana itu betul rentiennye, dana matai kerjaan, tiyan balas pan metiwarni, tiyan balas sama metiwarni, tiyan maha metiwarni, tiyan dana itu metiwarni, metiwarni waling. Patwal ona makine kate itu karanne vyavasthapita balaya anuwa rate neetiyakata anuwa e nisa e neetiyakata anuwa kate itu karanna me sielu aayatana prajatantrawadi aayatana prajatantrawadi aakarayata pavathwa gane yamata avashya karana parisaraya sakasiya yutui eka sakasima ජනාධිපති වරයා අත්නෝමතික විදියට ඒකාධිපති විදියට වියලු විදියට දැන් වළක්වාගෙන තිබෙනවා ඒක අපි තරයේ එකේලා ප්‍රතික්ෂේප කරනවා වගේම අපි විරුද්ධ වෙනවා ඒසා යම් ආයතනයක යම් පුරප්පාඩුවක් ඇති වෙනවා නම් විවස්ථාවේ සදාන් වෙනවා නම් ඒ පුරප්පාඩුව කොහොමද පුරවන්නේ කියලා ඒක Tamange හෙන්ටයිය බැලමෙරෝ ගාන්නේ නැතුව එහෙනම් ඒකට නීත්‍යානුකූල භාවයෙන් විවස්ථා දායක සභාවට ඒ බලය ලබා දෙන්න ඕනේ. ඒ මේ කරන ක්‍රමවේදයෙන් පත්කර පොලිස්පතිවරයාට වැඩ බලන්න පත්කර පොලිස්පතිවරයාට නිග්‍රහයක් තමයි කරලා තියෙන්නේ. නිග්‍රහයක්. අවමානයක් තමයි මේ වැඩ බලන්න පත්කිරීම තුලින් සිද්ධ කරලා තියෙන්නේ. එනිසා Tamanta ජනමතයක් ඇතිව හරි බලයක් නොලැබුණයි කියලා මේ රටේ තියෙන අනිත් සෑම නීත්‍යානුකූල තනතුරකටම එවැනි අස්ථානගත තත්ත්වයක් ඇති කිරීම කිසිසේත් රටක් හැටියට නොලක් නොගැලපෙන දෙයක් බව අපි ප්‍රකාශ කරනවා. ඒ නිසා අපි පැහැදිලිව කියනවා රනිල් වික්‍රමසිංහ ජනාධිපතිවරයාට මේ ගෙන යන ඒකාධිපති පාලනය උම්මත්තක පාලනය වසංගිර වහාම අත්හිටවන්නට නතර කරන්නට ජනමතය උරගා නොබලන්නේ නම් ඒ ජනමතය මහපාරේ උරගා බැලීමක් දක්වා ගෙන යන්නට අපි සිවිල් සංවිධාන හැටියට නායකත්වය දෙනවා කියන කාරණාව මේ අවස්ථාවේ ප්‍රකාශ කරනවා.